සාදරයෙන් එකතු කරගන්නවා අදත් මගේ YouTube channel එකට මගේ යාළුවා හැමෝම වීඩියෝ එක අන්තිමේදී හොඳයි කියලා හිතනවා නම් subscribe කරන්න, like කරන්න, share කරන්න. අපි අද කතා කරන්න යන්නේ love birds ලා ගැන. love birds ලා ගැන අපි කතා කරද්දී love birds ලාගේ වර්ණ ගැන අපි කතා කරොත් love birds ලාගේ වර්ණ කහ පාට ඉන්නවා, සුදු පාට, නිල් පාට, ඒ වගේම ඒ වර්ණ මික්ස් වෙච්ච කට්ටිය ඉන්නවා. ඒ වගේම තනි කහයි ඉන්නවා. ඒ වගේම තනි සුදු ඉන්නවා. ගොඩක්ම එළඳ පොලේ ඉල්ලුමක් තියෙන්නේ තනි පාට ලව් බර්ඩ්ස් ලාට. එයාලා තනි කහයි තනි සුදුයි තමා දැනට ඉන්නේ. ඒ කට්ටියන්ගේ ඇස් රතු අය ඉන්නවා, ඇස් කළු අය ඉන්නවා. ඒ දෙගොල්ලොන්ගෙන් ඇස් රතු අය තමයි ගොඩක් ෆේමස්. ගොඩක් මාකට් එකක් තියෙන්නේ ඇස් රතු අයට. මෙයාලගේ ආහාර අපි ඊළඟට මෙයාලගේ කූඩු පිළිබඳව කතා කරොත්, බිත්තර දමන කූඩු පිළිබඳව කතා කරොත් මෙයාලට පොල්ලෙල්ලෙන් හදපු බෙනයක් වගේ එකක් තියෙනවා නම් ගොඩක් හොඳයි. එතකොට බිත්තර වලට හානි සිදු වෙනව අඩුයි. ඔයාලට දැන් රූපේ පේනවා වගේ පොල්ලෙල්ලකින් හදන්න පුළුවන් නම් හොඳයි. තව අපි කතා කරොත් මෙයාලගේ බිත්තර පිළිබඳව, බිත්තර දමන ආකාරය පිළිබඳව මෙයාලා ටික මාස කිහිපයක් යද්දී බිත්තර දමන කාලෙට ආපුවාම අපි පොල්ලෙල්ලෙන් හදපු බෙනයක් තියපුවාම එයාලා ඒක ඇතුළට රිංගලා ඒක ඇතුළේ තියෙන අනවශ්‍ය ද්‍රව්‍ය අයින් කරනවා. ඊට පස්සේ ටික කලකින් බිත්තර දානවා. මෙයාලේ කූඩු ගැන කතා කරොත් ඔයාලට දැන් පේන රූපවල වගේ ටිකක් ඉඩකඩ තියෙනවා නම් හොඳයි. මෙයාලව ඇරලා හදන්න බෑ ඇත්තටම. ඇරලා හැදුවොත් මෙයාලා ඒ කූඩුවට එන්නේ නෑ. පරිවි වගේ කූඩුවට එන්නේ නෑ. මෙයාලා කැලේ ඉන්නවා, ඒ කූඩුව ළඟට එනවා. ඒ උනාට කූඩුව ඇතුළට යන්නේ නෑ. ඊට පස්සේ මෙයාලා ටික කාලෙකින් මැරෙනවා. එයාලට කෑම හොයාගන්න බෑ. ඊට පස්සේ අපි මෙයාලගේ ආහාර පිළිබඳව කතා කරොත් මෙයාලට දෙන්න පුළුවන් බජිරි, ඒ වගේ ධාන්‍ය වර්ග දෙන්න පුළුවන්. ඒ වගේම වී, ඔයාලට දැන් ඔය පේන්නේ ඔයාලට කුඹුරු තියනවා නම්, කුඹුරු ආශ්‍රිතව නම් ඔයාලා ඉන්නේ, ඔයාලට පුළුවන් බජිරි කුඹුරු වලින් ගන්න. ඒ වගේම පලා වර්ග මෙයාලා ආහාරයට ගන්නවා. තව මෙයාලට බඩිරිඟු වගේ දේවල් දෙන්න පුළුවන් වෙනවා. මම තව වීඩියෝ එකක් ඊළඟ සතියේ කරන්න බලාපොරොත්තු වෙනවා මෙයාලගේ පොල්ලෙල්ලෙන් හදන බෙනේ පිළිබඳව. එහෙනම් subscribe කරන්න කියලා ඉල්ලනවා.